හරි, කොල්ලනේ කෙල්ලනේ මේක හොඳට අහගන්න. ඔයාට විශිෂ්ටත්වය කරා යන්න ඕන නම් ඔයා ඉන්න වලෙන් නැගිටින්නම ඕන. එහෙම නැගිටින්න ඔයාට ඔයාවත් නොහිතන තරම් දැවැන්ත ශක්තියක් සහ බලයක් තියෙනවා. ඔයාගේ හීන ඔයාට ඉටු කරගන්න පුළුවන් කියලා තදින්ම හිතන්න. ඔයා අසීමිතව වෙහෙස මහන්සි වෙන්න සූදානම් නම් ඔයාට ඕනෑම අරමුණකට යන්න පුළුවන්. බය සැකය නිසා වැඩ නොකර ඉන්න එපා. මොකද ඔයා උත්සාහය අතාරින්නේ නැත්තම් විතරක් ඔයාගේ ඉලක්ක වලට යන්න පුළුවන්. අරමුණට යද්දි අනිවාර්යයෙන්ම බාධා ඒවි. හැබැයි ඔයාට ගේම් එක අතාරින්න තහනම්. වෙන සෑම අසාර්ථකත්වයකින්ම ඔයාට ඉගෙන ගන්න අවස්ථාවක් තමයි ලැබෙන්නේ. ඒ නිසා සෑම අවස්ථාවකින්ම අඩුම වශයෙන් ඔයා එක දෙයක් හරි ඉගෙන ගන්න. ඔයා ගැන සහ ඔයාගේ හීන ගැන විශ්වාසය තියාගන්න. ඔයාට දැන් හිතන තරම් ඒවා අමාරු දේවල් නොවේ. එහෙනම් ජීවිතේ හැම අරමුණක්ම ඉෂ්ට කරන්න හිතාගෙන හදවතින්ම වැඩ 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 කරන්න.